ආ කළුවා. අනේ පලයන් බං යන්න. ඒ උගේ දත් ටික විතරද මන්ද පේන්නේ බං. ඒ ඌ තවත් කළු වෙලා බං. ඒකනේ දැන් කියන්නේ. අවුල. මුන් හැමදාම මට කළුවා කියනවා. හිටපන්කෝ දෙන්නම් වැඩක්. මුන් මං මාව බලන්න යනවා වගේ නකෝ මෙතනින් යන්නේ හැමදාම. හිටපන් දෙන්නම් වැඩක් උන්ට මම. සුදු වෙන්න ගාන ක්‍රීම් දෙන්නම් වැඩක් ඔවුන්ට මම හිටපන්. මේ තියෙන්නේ බඩු. මොකද්ද ඕඩර් කරන්න? මේ මොකද්ද අඩේ? දවස් 7න් සුදු වෙනවා. සතියයි නේ. හොඳ ක්‍රීම් එකක් බලන්න ඕනේ සුදු වෙන්න. මුන් හැමදාම කළුවා කියන් යනවා ගේ ඉස්සරහයින්. දෙන්න ඕනේ වැඩක්. බලමුකෝ. ආ මේ තියෙන හොඳ එක. සල්ලිත් නෑ අතේ. කමක් නෑ බලමු. හොරෙන්ම සුදු වෙන එව්වා. ඒක හොඳයි, ඒක හොඳයි. යාළුවා සුදු වුණාට ගාන එක කියන්නේ නැද්ද? ඕනම කළු කෙනෙක්ට සුදු වෙන්න. ගාලා තියෙන අය කමෙන්ට් කරන් යන්න. කමෙන්ට් ඕනේ නෑ. ආ මේ තියෙන්නේ නම්බර් එක. බලමු ගමු කෝල් එකක්. නම්බර් එක ගහමුකෝ. බලන්න කෝල් එක. රින්ග්ස් නම් යනවා. බලමු. ආ හෙලෝ මේ අයියා. මේ ක්‍රීම් ඕඩර් කරන්න ගෙන්නේ නේද? ආ ඔව් ඔව් මට මේ ක්‍රීම් එකක් ගන්න පුළුවන්. මේ මොකද ගන්න පුළුවන් නේද අයියා? ආ දවස් කීයකින් විතරද මගේ ගේන්න පුළුවන්? හතකින්? ඊට කලින් ගෙනත් දෙන්න බැරි වෙයිද මට? ආ ආ හා එහෙම හරි කමක් නෑ ගෙනත් දෙන්නකෝ අයියා මට. ආ හරි හරි හරි. ආ ඔව් ඔව් මං අයියා තැනක් දාන්නම් මං දැන් දාන්න තැන අයියාට. නම්බරේ? ඔව්. ආ හරි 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 අයියා හරි. ඕඩර් එක දාපු තැන නම් මෙතන තමයි. බලමු කෝල් එකක් දාලා. හෙලෝ සෙරික් මල්ලි. සෙරික් මල්ලි බඩු එනවා කොහෙද ඉන්නේ? ආ හරි ඉස්කෝලේ ගාවින්. ආ කඩේ ගාවට. ආ සරි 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 මල්ලි. ඔයා දැන් එන්න කඩේ ගාවට මල්ලි මං එන්නම්. ආ හරි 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 හරි. හරි. තව එකක් තිබ්බා. හෙලෝ සුරික් මල්ලි. ඔව් ඔව් බඩු එනවා මල්ලි කොහෙද ඉන්නේ? ආ කඩේ ගාව ඉන්නවද? ආ හරි හරි මල්ලි හරි මං එනවා හරි හරි හරි. හරි. අරුට කෝල් එකක් ගන්න කොහෙද දන්නේ ඉන්නේ කියලා බලන්න. බලමු. ආ හෙලෝ අයියා කොහෙද ඉන්නේ? ආ කඩේ පාස් කරලා ආවද? ආ ඔයා කඩේ පාස් කරලා චුට්ටක් තව ඉස්සරහට එන්නකො එතන වංගුවක් තියෙනවා. ආ එතෙන්ට එන්න මං එතෙන්ට එන්නම්. ආ ඔව් ඔව් අයියා හරි හරි හරි. ආ හරි හරි අයියා හරි. වංගුව ගාවට ගියා නම් බඩු අරන් ආව හැකි. සිරිත් දන්නා සිරිත්. සිරිත් සිරිත්. කියන්නේ කවුද බං? අයියෝ. ඔයාට පාර්සලයක්ද? ඔව්. පාර්සල මොකද? එන්නන්න බලන්න. කෙළුවා දුරලාගේ සිරිත්. සිරිත්? හා හා මේක මගේ මේක මගේ මේක මගේ අයියා. ඔව් ඔයාගේද? ඔව් ඔව්. මල්ලි 200 රූපා 200 රූපා. 200යි 200යි 200යි. 200යි 200යි. මේ අපේ බෝලේ. බෝලයක් තියෙද බෝලයක්? බෝලේ ඔව්. බෝලේ අපේ. සෝරි. ආ සෝරි. 1200 මල්ලි. ඈ? එච්චර වෙනවද? 200 කින්. 1200යි. එච්චර ගණන් ඇයි බෝලේ? මොකද්ද බං උඹ විල්සන් නේද ගෙන්නුවේ? නෑ බං. මේ මං ළඟ 1000ක් තියෙනවා. ආ දීපන් දීපන් ඔව්. අයියා විල්සන්ද දන්නේ නෑනේ. දන්නේ නෑ මල්ලි, මං එන එක ගෙනවා මල්ලි, මම දන්නේ නෑ මල්ලි. 1200ක් දුන්නා නම් මං එනවා මල්ලි. ආ ඕක දියන්. දෙන්න ගාන වැඩි නැද්ද බං? අවුලක් නෑ හොඳ බෝලයක්. යා කො ඊට ඒ ඊට සුපිරි බෝලයක් ගන්න කඩේ. සුපිරි බෝලේ. ඒ ඔය මේක බෝලේ යන්නේ. මං උඩ කරේ ක්‍රීම් එක තමසර පිස්සුද ඔයි? කඩ බබාට මේක බෝලේ යන්නේ ඔයි. ඈ? කඩ දීපන් බෝලේ අපිට එන ඒක නෙමෙයි තමසර පිස්සුද? අඩේ මේක ක්‍රීම් එකක් අඩේ. ඔව් ඔව් පොඩ ඉන්න පොඩ ඉන්න. ඒක මූ පිස්සෙක්. තමසර පිස්සුද ඔයි? බෝලේ කාගේද? බෝලේ කාගේද? ඒක අපේ බෝලේ අපේ. බෝලේ දෙන්න බෝලේ දෙන්න බෝලේ දෙන්න. හරකෙක් නේ. බෝලේ ඔයා ගන්නකෝ ගන්නකෝ බෝලේ ක්‍රීම් එක දෙන්නකෝ. ආ. මොකද්ද ක්‍රීම් එක? ඕක බාගේ ඔයි දෙනා මෙහෙ. ආ තව තමසර පිස්සුද? ඒ කළුවා ක්‍රීම් ගෙනියන්න ඇවිල්ලා බං. අනේ පලයන් බං. අඩේ කළුවා. මගේ සල්ලි අර. ඒ දැන් කළුවට මාරු වැඩේ වෙන්නේ නේ බං. ඒ කළුවා ගමේ චොර වෙලා ඉන්නේ ඈ ක්‍රීම් එකක් ගෙනුවා. ඒ ඒ කළුවා ඒ ගමේ ක්‍රීම් ගෙන්නලා චොර වුණා නේ. ඒ ඒ ඌ ඒ ඒ ඒ